අයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද අපි උදේ කෑම විදිහට හදාගන්න පුළුවන් රසම රස අල රොටි හදන හැටි කියන්නයි යන්නේ. මේ රොටියේ තියෙන විශේෂත්වය තමයි රසයේ වගේම පෝෂණ ගුණය අතිනුත් ඉතාමත් ඉහළ මට්ටමක පැවතීම. එහෙනම් අපි බලමු අපේ අල රොටි හදාගන්නේ කොහොමද කියලා. ඒකට මුලින්ම අපි අරගෙන තියෙන අල ටික සුද්ධ කරගන්න ඕනේ. මම මෙතෙන්දී සාමාන්‍ය ප්‍රමාණය අලගෙඩි 3ක් මේකට අරගත්තා. අල සුද්ධ කරගනිද්දී ඉස්සෙල්ලම ඒ ටික මේ වගේ වතුර එකකට දාගෙන ඊට පස්සේ අලගෙඩිය සැරෙන් සැරේ වතුර එකේ ඔබ සුද්ධ කරගන්න. එහෙම කරන එකෙන් අලවල කහට පිපෙන ගතිය ගොඩක් අඩු කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි අල ටික සුද්ධ කරගෙන ඉවරයි. ඊළඟට පරණ වතුර එක මාරු කරලා මේ ටික හොඳට හොදගන්න ඕනේ. හරි, දැන් අපි ඒ ටිකත් හොදගෙන ඉවරයි. දැන් මේ ටික තඹ ගන්න අරන්. ඒකට මම මේ වගේ වතුර භාජනයක් ලිපේ තියලා ඒ භාජනයට මේ අල ටික දාගන්නවා. ඊට පස්සේ ඒක පියනකින් වහගෙන විනාඩි 20ක් විතර හොඳට තැම්බෙන්න දෙනවා. අල ටික හොඳට තැම්බෙනකන් අපේ රොටිය හදන්න ඕන කරන රතු ලුණු ටිකේම පොඩියට ලියා ගන්න. මම මෙතනදී පොඩි රතු ලුණු ගිනි 25ක් විතර මේකට අරගත්තා. කැමති කෙනෙක්ට මේකට බීඩුණු උනත් අරගන්න පුළුවන්. ඒවත් ටිකක් පොඩියට ලියා ගන්න ඕනේ. හරි, රතු ලුණු ටික ලියාගෙන ඉවරුණාම අමු මිරිස් කරල් දෙකකුත් පොඩියට මම ලියා ගන්නවා. ඔන්න දැන් මේ ටිකත් ලෑස්ති. දැන් විනාඩි 20කට පස්සේ මම මේ විදිහට මේක පියන අරිනවා. දැන් නම් හොඳට අල ටික තැම්බිලා තියෙන්නේ. අපි දැන් ලිප ඕෆ් කරගමු. ඊට පස්සේ මම මේ තැම්බිච්ච අල ටික මේ විදිහට වෙනම භාජනයකට අයින් කරගන්නවා. හරි, දැන් අපි මේ අල ටික කෑලි හිටින්නේ නැති විදිහට හොඳට පොඩි කරගන්න ඕනේ. මම ඒකට මේ වගේ ගෑරුප්පුවක් තමයි පාවිච්චි කරන්නේ. ලොකු අල කෑලි තිබ්බොත් එහෙම අපේ රොටිය තුනී කරගන්න වෙලාවට ඒක හොඳට තුනී කරගන්න අමාරු වෙන හින්දා තමයි අපි මේ අල ටික ගොඩක් පොඩි කරගන්න ඕනේ. ඔන්න දැන් නම් අපි ඒ ටික හොඳට පොඩි කරගෙන ඉවරයි. ඊළඟට මම මේකට බටර් මේස හැඳි දෙකකුත් මේ විදිහට එකතු කරගන්නවා. ඒ ටික දාගෙන ඉවරුණාම අපි එවලේ පොඩියට කපාගත්ත අමු මිරිස් ටිකයි රතු ලුණු ටිකයිත් මේකට එකතු කරනවා. ඊට පස්සේ අපි මේ රොටියේ පෝෂණ ගුණය තවත් වැඩි කරගන්න හිතාගෙන හීනියට ලියාගත්ත මුගුණු වැන්න කෝප්පෙකුත් මේකට එකතු කරනවා. ඒකත් දාගෙන ඉවරුණාම ලුණු කුඩු තේ හැන්දකුයි ගම්මිරිස් කුඩු ටිකකුයිත් මේකට එකතු කරගන්න. හරි, දැන් මේ ඔක්කොම ටික දාගෙන ඉවරුණාම ඒ ටික හොඳින් මිශ්‍ර වෙන විදියට අතින් කලවම් කරගන්න ඕනේ. ඒ වගේම තමයි තාම අපි මේකට වතුරේම දාගත්තේ නැහැ. ඔන්න දැන් අපි ඒ ටික හොඳට මිශ්‍ර වෙන විදියට කලවම් කරගෙන ඉවරයි. ඊළඟට මම මේ මිශ්‍රණයට පාන් පිටි කෝප දෙකක් මේ විදිහට එකතු කරගන්නවා. පාන් පිටි ටිකක් දාගත්තට පස්සේ ඒකත් අපේ මිශ්‍රණයක හොඳින් කලවම් වෙන විදියට අතින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ ටික කලවම් කරගනිද්දී හැන්දකින් කලවම් කරගන්නවට වඩා අතින්ම කලවම් කරගන්නවා නම් ඔයාලට බොහොම පහසුවෙන් වගේම ඉක්මනින්ම කලවම් කරගන්න පුළුවන් වෙනවා. හරි, දැන් අපි ඒකත් කලවම් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ කලවම් කරගත්ත මිශ්‍රණයට වතුර ටිකක් මේ විදිහට දාගන්නවා. ඊළඟට අපි මේ ටික හොඳට අනාගමු. මේකට වතුර එකතු කරගනිද්දී බොහොම පරිස්සමට වතුර එකතු කරගන්න ඕනේ. මොකද අලවලත් වතුර ගතිය තියෙන නිසා ඉක්මනට වතුර වැඩි වෙලා මේ ඩෝ එක ඇලෙන්න ගන්න පුළුවන්. දැන් මම තවත් වතුර චුට්ටක් මේකට දාගන්නවා. මේ අල රොටි එක හදාගනිද්දී අපේ අතේ ඇලෙන්නේ නැති වෙන ගානට මේ ඩෝ එක අනා ගන්න ඕනේ. දැන් නම් මේකේ පදම හරි ගානට ඇවිත් තියෙන්නේ. මම මේ වටේ තියෙන ඔක්කොම ටික මේ විදිහට මිශ්‍රණයට එකතු කරගන්නවා. හරි, ඔන්න දැන් අපි මේ ඩෝ එක අනාගෙන ඉවරයි. දැන් අපි මේකෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයට බෝල හදාගන්න ඕනේ. මේ තියෙන්නේ ඒ විදිහට අපි පිටි ඩෝ එකෙන් හදාගත්ත බෝල ටික.
අපි ඒකෙන් සාමාන්‍ය තරමක ප්‍රමාණයේ බෝල 7ක් මේ විදිහට හදාගත්තා. ඊළඟට අපි මේ වගේ පොඩි ට්‍රේ එකකට පොල් තෙල් ටිකක් දාගෙන ඒක වටේම හොඳට තෙල් ටික ගා ගන්න ඕනේ. හරි, දැන් අපි හදාගත්ත පිටි බෝලයක් මේ ට්‍රේ එකෙන් තියලා ටිකක් හොඳට පැතලි වෙන විදිහට මේ වගේ අතින් තුනී කරගන්න. මේ රොටිය තුනී වෙන තරමට අපිට ඉක්මනින්ම පුච්ච ගන්න පුළුවන් වෙනවා. ඔන්න දැන් මම මේ පිටි බෝල තුනී කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේ විදිහට රොටි තැටිය ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගෙන තැටිය වටේටම හොඳට ගා ගන්න ඕනේ. රොටි තැටිය ටිකක් රත් වෙගෙන එනකොට අපි තුනී කරගත්ත රොටි අරගෙන මේ විදිහට තැටියෙන් තියාගමු. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩුම මට්ටමක තියාගන්න. එතකොට රොටිය ලස්සනට හොඳට පුච්ච ගන්න පුළුවන් වෙනවා. විනාඩි 2ක් විතර මේ පැත්තට පිච්චෙන්න දීලා මම රොටිය අනිත් පැත්තට හරව ගන්නවා. දැන් මේ පැත්තත් විනාඩි 2ක් විතර පුච්චගෙන ආයෙත් අනිත් පැත්ත හරව ගන්න. මේ විදිහට දෙපාරක් විතර පැත්තෙන් පැත්ත මාරු කර කර මේ රොටිය පුච්ච ගන්න. එහෙම කරන එකෙන් එක පැත්තක්වත් ඕනමට වඩා පුච්ච ගන්නෙත් නැතුව මැද අමු ගතියටත් නැතුව මේ රොටිය හදා ගන්න අපිට පුළුවන් වෙනවා. ඒ පැත්තට හරව ගත්තට පස්සේ රොටිය පිච්චෙනකන් ඊළඟ පිටි බෝලෙත් මම මේ විදිහට තුනී කරගෙන ලෑස්ති කරගන්නවා. හරි, දැන් නම් මේ රොටිය හරි ගානට පිච්චිලා තියෙන්නේ. අපි දැන් මේක අයින් කරගමු. මේ බලන්න හොඳට පිච්චිලා තියෙන විදිහ. ඒක ඒ විදිහට අයින් කරගෙන අපි ඉස්සෙල්ලා තුනී කරගත්ත රොටිය මේ විදිහට තැටියෙන් මම තියාගන්නවා. ඊළඟට ඒකෙත් එක පැත්තක් පිච්චෙද්දී මේ විදිහට අපි අනිත් පැත්ත හරවගමු. බලන්න අපි හදාගත්ත මේ අල රොටි කොච්චර ලස්සනට කන්න ආස හිතෙන විදිහට හැදිලා එනවද කියලා. දැන් ඒකත් හොඳට පිච්චිලා තියෙන්නේ. අපි දැන් ඒකත් අයින් කරගමු. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස අල රොටි. රසය වගේම පෝෂණ ගුණය අතින්ද ඉතාම ඉහළ මට්ටමක පවතින මේ අල රොටි ඔයාලත් ගෙදරදී හදලා රස අපටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් සටහන් කරන්නත් අමතක කරන්න එපා. ඒ අදහස් තමයි අපිව තව තවත් දිරිමත් කරන්නේ. එහෙනම් මෙවැනිම රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.